මැත්තට මති විසබීජනසන කරාබුනට තෙරතියෙන ලෝගාට වලින්න මතින් ඕනේ. මොකද මේ ඇත්වසම කම්කරුවට ඉල්ලන වැටුප දෙන්න ඕන සරිලන වැටුපා ඒ වැටුප ලබාදීම යුතුකම. ඒ ප්‍රශ්නේ විසඳ දානේ තාවකාලික විසඳුමක් දීලා තියෙනවා. හැබැයි ඒ ප්‍රශ්නේ අවුල් කරා. ඔව් ඒක තමයි ගැටුමක් තියෙනවානේ. දැන් ජනාධිපතිතුමායි අගමැතිතුමා ආණ්ඩුවයි අතර ගැටුමක් ඇවිල්ලා. ඔව් පුළු සන්ධානයක් සඳහා අපි යනවා. අපි දැනට සාකච්ඡා කරගෙන යනවා, ව්‍යවස්ථාව හදාගෙන යනවා. ඒකේ වගකීම් බාර දීලා කමිටියක් පත් කරලා තියෙනවා. ඒ අනුව හදලා අනිත් පක්ෂවලටත් ආරාධනා කරනවා. අනාගතයේ දැනට සන්ධානයක් දීන්නේ අපි. ඒක අබද්ධ විපක්ෂය කියලා හඳුන්වන ලොකු පුළුල් සන්ධානයක් ඒකේ තියෙන්නේ. ඒකට දැන් එක වුණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. මේ ආණ්ඩුව කිසිම මැතිවරණයකට බයයිනේ ඔක්කොටම. හැම මැතිවරණයක් බයයි. ඉතින් පළාත් සභාවත් යන්න බයයි. පරාජය වෙනවයි කියලා දන්නවා. පාර්ලිමෙන්තු නෑ, අපි ඉල්ලන්නේ පාර්ලිමෙන්තු මැතිවරණයක්. නෑ, අපි පාර්ලිමෙන්තු මැතිවරණයක් ඉල්ලනවා. ඒකද ඊළඟට අපි ඉල්ලනවා පළාත් සභා මැතිවරණේ. දැන් අවුරුදු කීයක් එකමාරක්ද දෙකක්ද? ප්‍රමාදයි. ඉතින් මේ ප්‍රමාද වෙච්ච මැතිවරණය දෙන්න ඕන. ඔව්, දැන් අපේ කාලේ මැතිවරණ වැඩි කියලා කිව්වා. අපිට දෝෂ නැහැ. අපි දෝෂාරෝපණය කළා. අපි නැගෙනහිර යුද්ධ ඉවර වෙච්ච ගමන්ම මැතිවරණයක් තිබුවා. යාපනයේ තිබුවා. උතුරේ උතුරු බලාද අපි ඒක තිබුවේ. අපි මැතිවරණය අපි දන්න පැරදෙනවා. ඉතින් අපි දිනන්නේ නැහැ දිවි. නැහැ. උතුරේ තිබුවේ අපි දැන දැන අපි කිව්වා ඒ වෙලාවෙත් සමහරු විරුද්ධ වුණා. මම කිව්වා මේ ප්‍රජාතන්ත්‍රවාදී අයට ඒ වගකීම් බාර දෙන්න ඕනේ. එතකොට තේරෙන්නේ අසීරුව. නෑ, ඉතින් ආණ්ඩුව රැක ගන්න කණ්ඩායමක් ඉන්නවනේ. ආණ්ඩුව රැක ගන්න පක්ෂ විපක්ෂයේ ඉන්න කණ්ඩායම් දෙකක් තියෙනවා. ඒ කට්ටිය රැකගනි. ඒ අර ඇමතිකම් වැඩි කරගන්න. ඒක විපුරුවා. ඇති ජාතිකත්වයක් නෑ ඒක. ඒක කරන්න හදන්නේ මේ ඇමතිකම් වැඩි කර ගැනීම සඳහා උපක්‍රමශීලීව කරන්න හදනවා. සුබ පතනම්. ගිවිසුම තාම එළියට දැම්මේ නෑ. ඒකත් අපි බලාගෙන ඉන්නවා. ඒ අනුව අපි ක්‍රියාත්මක වෙනවා. මේ ආණ්ඩුව ඒකනේ ඇමරිකාවත් එක්ක ගහන්නේ.